අර ඔෆිස් එකේදී අපේ තාත්තට බැනපු මිනිසයා ඉන්නේ. ඒ මිනිසයා කතා කරපු විදිහටම තමයි අපේ ගෙදරට ඊයේ බැනපු හොරා කතා කරලා තියෙන්නේ. ලංකසොයි තියෙන හින්දා පවුලේ ප්‍රෝටීන් අඩු කරන්න නැතුව වියදම් අඩු කරන්න පුළුවන්. මේ ඒක නෙවෙයි. අර ඔෆිස් එකේදී අපේ තාත්තට බැනපු මිනිසයා ඉන්නේ. ඒ මිනිසයා කතා කරපු විදිහටම තමයි අපේ ගෙදරට ඊයේ බැනපු හොරා කතා කරලා තියෙන්නේ. එහෙම තමයි අප්පච්චි කියන්නේ. නෑ මිස්. එහෙම වෙන්න විදිහක් නෑ. ඇයි එහෙම වෙන්න විදිහක් නැත්තේ? නෑනේ ඌ වෙන්න විදිහක් නෑනේ මිස්. මෙහෙමයි දැන් අපිට මිනිස්සු ගැන එහෙම කැරක්ටර් සර්ටිෆිකට් දෙන්න බෑ තමයි. ඒ වුණාට ඌට ওই සිද්ධියට සම්බන්ධ වෙන විදිහක් ඇත්තෙම නෑ මිස්. ඌ නෙමෙයි කියලා මට 100% විතර ෂුවර්. ඒ කොහොමද? ඌ එදා මිස් මෙහෙ හිටියේ නෑනේ. ඌ මේ අර කන්තලේ යවලා හිටියේ. ඔයාට හොඳටම ෂුවර්ද? ෂුවර් මිස්. ඉතින් මං මිස්ටර් බොරු කියන්නේ නැහැ නේ මිස්. දන්නවනේ මිස්. අනික ඌ අපේ පර්මනන්ට් ස්ටාෆ් ෆීල් එකෙක් නෙමෙයිනේ. ඌ ටෙම්පරරි තමයි අපි ඌව ගේන්නේ. මට හොඳටම ෂුවර්. එදා අපි එදා ඌ හයර් කරා සහ ඌ අනිවාර්යෙන්ම කන්තලේ යවුවා. ෂුවර් මිස්. අනේ මන්දා